කොළඹ පාරවල් රත් වෙලා වගේ. හීනේ පස්සේ දුවන උන්ගේ පාරේ ගඳ. කළු සල්ලි නෑ මගේ අතේ තියෙන්නේ දහඩිය. හැබැයි මං දන්නව මගේ හෙවණැල්ලේ හැඩය. බස් එකේ ජනෙලෙන් එළිය බලන් ඉන්න පොඩි එකා. හිත යටින් අදිනව ඇති හෙට දවසේ සිත්තම. නගරේ කියන්නේ උගුලක් බං පරිස්සමින් ජීවත් වෙයන්. වැටුනම අත දෙන එකෙක් නෑ තනියෙන් නැගිටින්න පුරුදු වෙයන්. වචනවලට වඩා වැඩ පෙන්වන්න තමයි මං පුරුදු වුනේ. මඩ ගොඩේ ඉඳන් ඇවිත් රත්තරන් වෙන්න තමයි මං හැදුවේ. මේක නගරේ බං මෙතන නීති නැහැ. හීන දකින්න විතරක් උඹට වෙලාවක් නෑ. දුවපන් වරදින්න කලින් උඹ ඉස්සර වෙයන්. නැත්තම් මේ සෙල්ලමේ උඹ නැති වෙයි බං. කළුවට අහස යතරන් හීන කළු පාට අහස යටේ නගරේ අයිතිකාරයෝ. අපි තමයි අද මේ නගරේ අයිතිකාරයෝ. උදේ පාන්දර බස් හෝල්ට් එකේ පරණ කතාව. හැම එකම බලන් ඉන්නේ අතේ තියෙන ෆෝන් එක දිහා. ඇත්ත ජීවිතේ අමතක වෙලා උන් ඉන්නේ බොරුවක. මං තාම මගේ පාඩුවේ ඉන්නේ පොළේ පය ගහල. රස්සාවෙන් ලැබෙන පඩිය මදි බං ජීවත් වෙන්න. ඒකයි මං හවසට රෑට වෙනම දේවල් කරන්නේ. මගේ අම්මගේ මූණේ හිනා විනාව තමයි මගේ එකම බලාපොරොත්තුව. ඒ වෙනුවෙන් මං ඕනෑම දෙයක් කරනව මේක ඇත්ත කතාව. සමහරු කියනව මං වෙනස් වෙලා කියලා. ඔව් බං මං වෙනස් වුනේ නැත්තන්ට මෙතන ඉන්න බෑ. මේක නගරේ.